ආයුබෝවන් දුවේ පුතේ අදත් අපි ඔබට පරිසර ආශ්‍රිත ක්‍රියාකාරකම් වලින් ගැටලුවක් අරගෙන පැමිණ සිටිනවා අද අපි ඉන්නේ හුඟක් ලස්සන ගේක සාලේ සාලේට අපි කියන අනිත් නම තමයි විසිත්ත කාමරය ඇත්තනේ නේද විසිතුරුවට ලස්සනට තියලා තියෙනවා ඉතින් මේ ගෙදර කාමරේ ඉන්නකොට අපිට ගැටලුවක් ඇවිල්ලා තියෙනවා මේ වගේ ලස්සන ගෙදරක අපි වඩාත්ම පිරිසිදුවට තබා ගත යුත්තේ කොතනද කියලා. දැන් මෙතනත් හොඳ පිරිසිදුවට තියෙනවා. හැබැයි මෙතන ඊතරම්ම අපිට විසබීජ පිළිබඳ ප්‍රශ්නයක් එන තැනක් නෙමෙයි. හැබැයි දැන් මෙතන බලන්නකෝ මේ තියෙන වැසිකිළිය. දැන් මොකද කතාව? වැසිකිළියක් වගේ තැනක් ඉතාම ඉක්මනින් අපිරිසිදු වෙන්නත් පුළුවා. ඒ වගේම තමයි අපිරිසිදු වීම නිසා ලෙඩ රෝග බිහි වෙන්නත් පුළුවා. ඒක නිසා අපි හුඟක් සැලකිලිමත්ව ගෙදරක වැසිකිළිය ගේ ඇතුලේ තිබුණත් ගේම් පිටත තිබුණත් වැසිකිළිය කියන එක බොහෝම පරිස්සමෙන් පිරිසිදුව පාවිච්චි කරන්න ඕනේ නැත්නම් අපිට විවිධාකාර ලෙඩ රෝග නිදන කාමරය ලස්සන නිදන කාමරයක් නේද එතකොට මේ නිදන කාමරය බලන්න මේකත් හොඳ පිරිසිදුවට තියෙනවා දැන් අපෙන් අහන්නේ මේ තුනෙන් වඩාත්ම පිරිසිදුවට තියෙන්න ඕනේ කොයිකද කියලා. මේවෙන් යම්කිසි විසබීජයක් තිබුණත් අපිට ඒවෙන් ගැලවෙන්න පුළුවන්. මොකද අපි නිතරම එතන පාවිච්චි කරන්නේ නැහැ. හැබැයි ගෙදරක වැසිකිළිය තමයි අපි වඩාත්ම පිරිසිදුවට තියාගන්න තැන. මොකද ඒ ගැන අපි අවධානියත් අඩු. බොහොම ලස්සන ගෙවල් වල වැසිකිළියට අවධානය දීලා නැති තැන් තියෙනවා. ඒ නිසා මතක තියාගන්න ගෙදර කණිත් දැන් පිරිසිදුර තියෙනවා වගේම තමයි වැසිකිළියත් පිරිසිදුර තබා ගත යුතුයි ඉතාම වැදගත් තැනක් පිරිසිදුකම් පිළිබඳ එහෙනම් අපේ පිළිතුර වැසිකිළිය අපි මෙතනින් අද නතර වෙනවා තව ගැටලුවක් අරගෙන එන්නම් හෙට උදේට එතෙක් ඔබට ජය ආයුබෝවන්